වෙලා ගන්නෙ. කමක් නෑ ආස්ක් කරලා බලමුකෝ. හෙලෝ, මේ මාව පැහැරගත්තා. හරි හරි. කලබල වෙන්නේ නැතුව කියන්නකෝ කොහෙද ඉන්නේ කියලා. කොහෙද කියන්නේ මේ මං හිතන්නේ මම ඉන්නේ කැන්ඩි නදිය අස්සේ. කැන්ඩි නදිය අස්ස? ඒ කොහෙද තියෙන්නේ? කැන්ඩි නදිය අස්ස එක තියෙන්නේ යන්නේ පේරාදෙණිය පාරේ. ඔයා නුවරින් බස් එකට නැගලා මුල්ගම්පලින් බහින්න. හරියටම බර්ගර් කිං එක ඉස්සරහා නදිය අස්ස එක තියෙන්නේ. ආ අර පේරාදෙණිය බර්ගර් කිං එක ඉස්සරහා තියෙන එක නේද? හරි දැන් ඒකේ මොනවද තියෙන්නේ? නදිය අස්ස එකේ ඉතින් ඕන දෙයක් තියෙනවා. ඇඳුම් තියෙනවා, ටොයිස් තියෙනවා, ස්ටේෂනරීස් තියෙනවා, කොස්මැටික්ස් වර්ග තියෙනවා, බෑග්ස් තියෙනවා, එතකොට ෆුට්වෙයාර්ස් තියෙනවා, ස්ලිපර්ස්. එතකොට දැන් ඒ ඔක්කොම නදියාස් එකේ තියෙනවා. හරි නේ මටත් බඩු වගයක් ගන්න ඕනේ. මං ඉක්මනට එන්නම්. එතකොට මාව බේරගන්න එන්නේ නැද්ද? කාව බේර ගන්නත් කලින් ඔයාට හොඳම ඔෆර්ස් හැමදාම දෙන නදියාස් එකට ඇවිල්ලා ඔයාට ඕන හැමදේම එකම වහලක් යටින් මිලදී ගන්න.